කියන්න දෙන්නේ නෑ. පළවෙනි පන්දුව ඩැනියල්. නෑ නෑ. ඩැනියල් පළවෙනි පන්දුවෙන්ම. නිශිත් නේ දැම්මේ. හොඳයි නේ. වැඩේ ගොඩ දායි. මොකද අවුට්ද නෑ? නෑ බොල්ල බිම. පොඩි උන් ඉන්නේ වගේ ඒකේ පොඩි උන් ඉන්නේ. අප්පච්චි යොහන්. යෝ යන්නේ. යොහන්. ඒකසේ හිමින් දාපන් කියයි දන්නේ. යාළුවෝ දෙන්න. අර ගෙදර වගේ ගහ ගහ. සූටින් මාටින් වගේ නේ. නෑ නෑ ගියයි. සිදු වුණා. නිශිත් සූදානම් ඔහුගේ ප්‍රථම පන්දු ඕවරේ දෙවෙනි පන්දුව ගැනීමට. පුතා බෝල් කරනවා මේ තාත්තා ලව්ස් කරනවා. යාද? වීනස් ක්‍රිකට් ඇකඩමියේ 2024 සඳහා පැවැත්වෙන වාර්ෂික පැවැත්වෙන ක්‍රිකට් තරගාවලියේ දෙවන තරගය මේ පැවැත්වෙන්නේ. ඔව්, දෙවෙනි පන්දුව වෙනවා මම හිතන්නේ වයිඩ් පන්දුවක්. ප්‍රථම ලකුණු වාර්තා කරනවා. ඕනේ ආවනේ. වීනස් ඒ කණ්ඩායම තමයි පන්දුවට පහර දෙන්නේ. වීනස් බී කණ්ඩායම පන්දු යවනවා. තාමත් මේ පැවැත්වෙන්නේ ප්‍රථම පන්දු ඕවරයි. තව පන්දු දෙකක් පමණයි ක්‍රියාත්මක වුණේ. එක ලකුණක් ලබාගෙන තිබෙනවා. වීනස් ක්‍රිකට් ඇකඩමියේ අර බලන්නකෝ දාලා ඒ කණ්ඩායම. ඕවර්ස් වලට බිංදුවයි ඒ ලකුණු එකයි. හරි. ඕවර්ස් එකට. නෑ නිශ්චිත සූදානම් පන්දු යැවීමට පන්දුවක් එක ගියාට පස්සේ දායි. ඔව්, නැවතත් ලකුණු ගත්තද? ලෙග් සයිඩ් එකෙන් එකක් ඇයි වයිට් එක ගියේ? වයිට් එක. නැවතත් දෙකයි. වයිට් පන්දුවක් ලබා දෙනවා. මුල් ලකුණු මේ ඔහොම සංඛ්‍යා වීඩියෝ කරලා මම දෙකයි. දාන්න. තරගයේ ප්‍රථම පන්දු වරය ක්‍රියාත්මක පැවැත්වෙන්නේ. නිශිත් ක්‍රීඩකයා හොඳින් පන්දු යවමින් තිබෙනවා. ඔහුගේ දෙවෙනි පන්දු වරේ මීළඟ පන්දු යැවීමට සූදානම් දිවේනා පන්දුවක් යැවීමට. ඉන්නවා ඉන්නවා. ඔව්, දෙවෙනි මේ අවස්ථාවේ ඉතාමත් දක්ෂ පන්දුවක්. පිටිකරුවා සම්පූර්ණ ප්‍රහාර කරනවා. අපේ යොහන්. නිශිත්ගේ පිටුදෙක තමයි දෙවි ගියේ. යාළුවගේ මොනවා පන්දුව කඩුවෙලේ වැටී. යාළුවෝ.